සෝභමාන කරන සම්භාවනීය ආරාධිත අමුත්තන් සියලු දෙනාගෙන්ද අප විද්‍යාලයේ ගරු විදුහල්පතිතුමියගෙන්ද ගුරු මෑණිවරුන් සහ පියවරුන්ගෙන්ද ආදරණීය දෙමව්පියන් සහ දුවා දරුවන් ඇතුළු සමස්ත සභාවෙන්ද කුඹුක්වැව අත්තදස්සී කනිෂ්ඨ විද්‍යාලයේ නව ශිෂ්‍ය නායක නායිකාවන් උදෙසා නිල ප්‍රතිඥාව කියවා දීමට ගෞරව බහුමානයෙන් යුතුව අවසර පතමි. දුවේ පුතේ, දැන් මම ඔබ සියලු දෙනාම ඔබගේ දකුණු අත ඉදිරියට දිගු කර මා පවසන සෑම කොටසක්ම මාගෙන් පසුව ඉතා පැහැදිලිව සහ ගාම්භීරව ශබ්ද නගා ප්‍රකාශ කරන්න. දක්ෂිණ ලංකාවේ වයඹ පළාතේ පුත්තලම පරිපාලන දිස්ත්‍රික්කයේ පුත්තලම කලාපයේ පුත්තලම උතුර අධ්‍යාපන කොට්ඨාසයේ කුඹුක්වැව අත්තදස්සී කනිෂ්ඨ විද්‍යාලයේ ශිෂ්‍ය නායක නායිකාවන් වශයෙන් අපි සෑම කල්හිම විද්‍යාලීය නීති රීති හා සම්ප්‍රදායන්ට ගරු කරන බවටත් සෑම විටම පාසල තුළ විනය හා සමගිය පවත්වා ගන්නා බවටත් අප වෙත පැවරී ඇති යුතුකම් හා වගකීම් නොපිරිහෙලා ඉටු කරන බවටත් පාසලේ ගරු විදුහල්පතිතුමිය, ගුරු මව්වරු, ගුරු පියවරු සහ කාර්ය මණ්ඩලය කෙරෙහි ගෞරවයෙන් කටයුතු කරන බවටත් පාසලේ සියලු සහෝදර සිසු සිසුවියන්ට වචනයෙන් ක්‍රියාවෙන් හා ආකල්ප වලින් ආදර්ශ වන බවටත් පාසලේ භෞතික හා මානව සම්පත් සුරක්ෂිත කරන බවටත් පාසල් මාතාව ප්‍රමුඛ සමස්ත පාසල් ප්‍රජාවගේ ගෞරවය හා අභිමානය පාසල තුලදී ඉන් පිටතදී ආරක්ෂා කරන බවටත් අභිමානවත් පාසල් ධජය සහතික කර ගෞරව බහුමානයෙන් යුතුව අප සියලු දෙනා ඉදිරියේ ප්‍රතිඥා දෙමු. ස්තුතියි..